බබාට කෑම පටන් අරන් පළවෙනි සතියේ කොහොමද දෙන්නේ කියන එක අපි කලින් වීඩියෝ එක තුලින් කතා කළා. දැන් අපි බලමු දෙවෙනි සතියේ කොහොමද ආහාර දෙන්නේ මොනවද අලුතින් එකතු කරන්නේ කියන එක. අපි දැන් බබාට දින 3කට සැරයක් එක් අලුත් එළවලුවක් බැගින් හඳුන්වලා දෙනවා. අලුතෙන් දෙද්දි වරකට එකයි හඳුන්වලා දෙන්නේ. එහෙම කරන්නේ ආසාත්මිකතා එහෙම නැත්නම් යම්කිසි කෑමකට ඇලර්ජි තියෙනවා නම් හඳුනා ගැනීම පහසු නිසායි. ඔයාලට මතකනේ කෑම පටන් අරන් පළවෙනි සතියේ අවසානයේදී අපි බබාට ධාන්‍ය වර්ගයක් හඳුන්වලා දුන්නා. බොහෝ විට පරිප්පු වගේ දෙයක් තමයි හඳුන්වලා දෙන්නේ. ඉතින් මේ පරිප්පු එකතු කරපු බත් අරප මිශ්‍රණයට දැන් යකඩ අඩංගු සත්වමය ආහාරයක් අපි හඳුන්වලා දෙන්න ඕනේ. ඇයි අපි යකඩ තියෙන ආහාරයක් හඳුන්වලා දෙන්නේ? යකඩ දරුවාගේ ශාරීරික වර්ධනයට මෙන්ම මානසික වර්ධනයට, ඒ කියන්නේ බබාගේ බුද්ධි වර්ධනයට අත්‍යවශ්‍ය දෙයක්. මුල් අවුරුදු 2 කියන්නේ මොළයේ වර්ධන වේගය වැඩිම කාලය. ඉතින් අපි වියලි හාල්මැස්සන් කුඩු, කුඩා මාළු, කුකුල් මස්, පී කුඩු බබාගේ කෑමයකට එකතු කරගන්නවා. හාල්මැස්සන් කුඩු හදන විදිය දන්නේ නැති අයට මම කෙටියෙන් කියලා දෙන්නම්. අපි මේකට ගන්නේ හිස ඉවත් කරපු නැති කුඩා හාල්මැස්සෝ. මතක තියාගන්න හිස කොටස ඉවත් කරන්නේ නැතුව ගන්නේ. ලොකු හාල්මැස්සෝ ගන්නත් එපා, කුඩා හාල්මැස්සෝ තමයි ගන්නේ. හාල්මැස්සන්ව හොඳට හොදලා මද පවනේ වේල ගන්න ඕනේ. සෝදද්දී හිස කොටස වෙන් කරලා හොඳට සෝද ගන්න ඕනේ. ඊට පස්සේ මේ වේලගත්ත හිස් කොටස් එක්ක ඉන්න හාල්මැස්සන්ව කබලේ බැදලා හොඳට කුඩු කරගන්න ඕනේ. බබාගේ එක් වේලකට මේ හදාගත්ත හාල්මැස්සන් කුඩු තේ හැඳි භාගයක් හෝ හැන්දක් වගේ ප්‍රමාණයක් ප්‍රමාණවත්. කුඩා හාල්මැස්සන් කියන්නේ හොඳ කැල්සියම් ප්‍රභවයක්. දරුවන් ගැන හරි දේ කියා දෙන බෙස් පේරන්ටි. අමතක නොකර subscribe කර හැම වීඩියෝවක්ම බලන්න. යකඩ විතරක් නෙමෙයි අපි බබාට කෑම වලට මේදේ එක් කිරීමක් දැන් කරන්න ඕනේ. ඒ සඳහා අපිට පොල් තෙල්, තල තෙල්, unsalted butter, උකු පොල් කිරි යොදා ගන්න පුළුවන්. එක් වරකට මේවා තේ හැඳි එකක් දෙකක් අතර ප්‍රමාණයක් එකතු කරන්න. මේ දේ එක් කිරීමෙන් ආහාරවල ශක්තිජනක අගය වැඩි වෙනවා. ඒ වගේම තමයි ආහාරවල රසයි ඒකාකාරී ස්වභාවය වෙනස් කරගන්නත් මේ දේ එක් කිරීමෙන් පුළුවන් වෙනවා. සත්වමය ආහාර හඳුන්වලා දුන්නාට පස්සේ අනිත් ආහාරවලට වගේ ආසාත්මිකතා එනවද කියලා බලන්න ඕනේ දවස් 3ක් දීලා. ඉතින් දැන් කෑම පටන් අරන් දවස් 10ක් වගේ ගිහිල්ලා. දැන් ඔයාට පුළුවන් බබාට අනිත් ආහාර හිමිසැරේ හඳුන්වලා දෙන්න. බබාට එක් වේලකට ධාන්‍ය වර්ගයක්, සත්වමය ආහාරයක්, කහපාට එළවලුවක් එකතු කරගන්න ඕනේ. ධාන්‍ය වර්ග විදිහට පරිප්පු, කඩල, මුං ඇට, කව්පි වගේ දේවල් එකතු කරගන්න. සත්වමය ආහාර විදිහට හාල්මැස්සන් කුඩු, කුඩා මාළු, කුකුල් මස්, පී කුඩු එකතු කරගන්න පුළුවන්. කහපාට එළවලු විදිහට වට්ටක්කා, කැරට්, කහ බතල එකතු කරගන්න පුළුවන්. ඒ අතර අනික් එළවලු වර්ගත් ටික ටික හඳුන්වලා දෙන්න පුළුවන්. බබාගේ කෑම වේල පොල් කිරි දාලා පිස ගන්න. එහෙම නැත්නම් තෙල් හරි බටර් වගේ දෙයක් එකතු කරගන්න ඕනේ. මේ හදාගන්න බත් අලපින් වරකට තේ හැඳි 5ක් වගේ දිනකට දෙපාරක් දෙන්න. ප්‍රධාන වේලකට පසු හා ප්‍රධාන වේල් අතර පොඩි කරගත්ත පළතුරු තේ හැඳි 1ක් 2ක් දෙන්න. මව්කිරිත් නොකඩවා බබාට ලබා දෙන්න. කෑම පටන් අරන් දින 7 ඉඳන් 15 වෙනකන් දෙන ආදර්ශ කෑම වේල් කිහිපයකුයි ඒවා එක එක රසට හදාගන්න විදිහයි අපි ඊළඟ වීඩියෝ එකෙන් පෙන්නන්නම්. මතක තියාගන්න සත්වමය ආහාර දුන්නට තවම බිත්තර දෙන්න පටන් ගත්තේ නම් නැහැ. බිත්තර දෙන්නේ කොහොමද කියන එක 16 වෙනි දිනේ ඉඳන් මාසය සම්පූර්ණ වෙනකන් ආහාර දෙන විදිය කියලා දෙන වීඩියෝ එකකින් අපි කියන්නම්. ඉතින් අපිත් එක්ක එකතු වෙලා ඉන්න.